රියෝ ඔලිම්පික් උළෙල තුලින් ලද පන්නරයෙන් ටෝකියෝ ඔලිම්පික් පදක්කමක් ඉලක්ක කරන හෙල්ල විසිකිරීමේ ශූරයා සුමේධ රණසිංහ මෞබිමට වීරයෙක් මම සුමේධ රණසිංහ මගේ ගම කෑගල්ල කොබ්බෑවල මගේ වෙන්ට හෙල්ල විසිකිරීම දැනට මම ශ්‍රී ලංකා වාර්තාවට හිමිකම් කිනවා ඒ වගේම 2016 වර්ෂයේ රියෝ ඔලිම්පික් වල මම ශ්‍රී ලංකාව නියෝජනය කරා ඇත්තටම මගේ ක්‍රීඩා ජීවිතයට ගෙදරින් තමයි ලොකුම සහාය හම්බෙන්නේ අම්මගෙන් තාත්තගෙන් සහ සහෝදර සහෝදරයන්ගෙන් ඇත්තටම අපිට ක්‍රීඩා උපකරණ ලබා ගැනීම දිදී ලොකු වේදමක් දරන්නනවා ඉතින් මේ රිස්පිරියාතින් මගෙන් ලබා දෙන මේ මූල්‍යමය ආධාරය ලොකු පිටුහලක් වෙනවා ඒ සඳහා මේ ක්‍රීඩා උපකරණ ලබා ගැනීමෙන්දී එළඹෙන දෙසැම්බර් මාසයේ පැවැත්වෙන ජාතික ශූරතාවලයේදී මගේ උපරිම දක්ෂතාවය දක්වලා ඔලිම්පික් සඳහා සුදුසුකම් ලැබලා රට වෙනුවෙන් ඔලිම්පික් පදක්කමක් ගේන එක තමයි මගේ එකම බලාපොරොත්තුව ජාතික මලල ක්‍රීඩකයින් ඔලිම්පික් සිහිනය කරා ගෙන යාමට ශ්‍රී ලංකාවේ අංක 1 රිට්ස්බර් චොක්ලට්ස් සවිපරි සපයන්නේ මහත් අභිමානයෙන් රිට්ස්බරි මෞපිමට වීරයෙක්